තාක්ෂණය ගැන හොයන ඔයාලවාදත් සාදරයෙන් පිළිගන්නවා ටෙච්බ්‍රෝ YouTube චැනලයට. හරි යාළුවනේ, මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ zoom screen share ගැන. අපි මේක කරන්න zoom app එක download කරන් ඉන්න ඕන. ඔයාලා දැන්ටමත් download කර නැති කියලා මං හිතනවා. මම download කරන් තියෙන හින්දා මං app එක open කරගන්න. ඔයාලත් app එක open කරගන්න. හරි යාළුවනේ, open කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නම් zoom screen share කරන්නේ කොහොමද කියලා. මම meeting එකකට join වෙන්නම් යාළුවනේ. ඔයාගේ internet connection එක අනුව මේක load වෙවි. හරි යාළුවනේ, දැන් මේක ඕපන් වුණා. මම දැන් ඔයාලට කියලා දෙන්නම්. දැන් ඔයාලනේ host. මම ඔයාලට කියලා දෙන්නම් මේක screen share කරන්නේ කොහොමද කියලා. ඔයාලා යට බලන්නේ යට bar එකේ තියෙනවා share කියලා කොළ පාට තියෙන option එකක්. ඒක click කරන්න. මම click කරා යාළුවනේ. ඔයාලට පුළුවන් photo එකක් share කරන්න, document එකක් share කරන්න, web URL එකක් share කරන්න. මං කියලා දෙන්නේ ඔයාලට screen share නේ. මෙතන පුළුවන් යාළුවනේ share with whiteboard. හරි යාළුවනේ, අපි බලමු මේක share වෙනවද කියලා. හරි යාළුවනේ, මං මගේ අනිත් phone එකෙන් බැලුවා මේක share වෙනවද කියලා. හරි යාළුවනේ, ඒක share වෙනවා. අපිට පුළුවන් යාළුවනේ මේ share වෙන එක නවත්තන්න stop share දෙන්න. හරි යාළුවනේ, එතකොට share වෙන එක නැවතුණා. දැන් අපි බලමු screen share කරන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා යාළුවනේ screen කියලා එකක්. ඒක click කරන්න.